Hi hi guys. කලින් මං අරගෙන ආපු get ready with me video එකේදී ගොඩක් අය මගෙන් අහලා තිබ්බ මේකප් රූටින් එක, මං පාවිච්චි කරන ඩේ ක්‍රීම් එක, ලිප් බාම් එක, හෙයාර් සෙට් කරගන්නේ කොහොමද? ඔන්න අද මම මේ වීඩියෝ එක ගේන්නේ හැම ප්‍රශ්නයකටම උත්තර අරගෙන. ඇත්තටම කිව්වොත් මට මේකප් රූටින් එකක් නන් නැහැ. මොකද මම මේකප් කරන කෙනෙක් නෙමෙයි සාමාන්‍යයෙන්. ඒකට හේතුව මම එකක් මේකප් කරන්න දන්නේ නැහැ. ඒක තමයි මං මේකප් කරාම මට මාව කැතට පේනවා. ඒ නිසා ඉතින් මගේ ඔන්ලි රූටින් එක වෙන්නේ ඩේ ක්‍රීම් එක ගාලා ලිප් බාම් එක ගාන එක තමයි. මං පාවිච්චි කරන ඩේ ක්‍රීම් එක තමයි ස්පා සිලෝන් එකේ 2 turmeric day cream එක. මං ඒක අවුරුදු 2ක් වගේ ඉඳන් පාවිච්චි කරනවා. ඒක ඇත්තටම මට හොඳයි. තියෙන්නේ මම පාවිච්චි කරන ලිප් බාම් එක. මේකෙත් ලස්සන ෂයින් එකක් එක්ක පින්ක් කලර් එකක් තියෙන්නේ. සාමාන්‍යයෙන් හෙයාර් ස්ටයිල් එක දැම්මට පස්සේ කොණ්ඩේ නීට් කරගන්න පාවිච්චි කරන්නේ ඇලෝ ජෙල් එක. ගොඩක් අය මගෙන් හෙයාර් කෙයාර් රූටින් එකත් ඉල්ලලා තිබ්බා. හෙයාර් කෙයාර් රූටින් එක මං ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතින් ඔහොම තමයි මම ලෑස්ති වුණේ. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි. මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට thank you. මේ වගේ වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න.